කියපන් ගෑණි. නදීට කියන්නේ මේ මමද දන්නේ නදී, මගේ බබත් දන්නේ අර හොඳේ. ඈ උඹත් බුදිය ගත්තද මාත් එක්ක? මේ වරුවක් තියාගන්නද? වරුවක් නෙවෙයි යකෝ, එළි වෙනකන් වුණොත් තියාගනි. මේ දෙකේ දාලා පුකේ අරිනවලු ඈ. කමක් නෑ බං, කියපන්. කට වහගන්න. කියවපන් කියවපන්, උඹලගේ හඬවල් ඇහෙනවනේ. වෙන්න පළල එක දාගෙන යන්න. උඹලගේ කට හඬවල් ඇහෙනවා. වචන ටික පිට කරගන්න බැ. කියවපන් කියවපන්. මගේ උන්ට නම් වචන ගහලා අහුවෙන්න එපා ඉතින්. ඕන තැනක ඕන එකෙකුට ගිහින් කියපන්, තේරුණාද? මෝඩ මූතල කොන් කැරියා. ඒ තුන්වෙනි කොටුව මාව මතක නෑනේ තෝට මුරවැඩ කරන එක. ඈ තුන්වෙනි කොටුව. කතා කරපිය කොන් කැරියා. නදිකඩ කියලා කියන්නේ හිටියද අරු? ඉන්නවා ඉන්නවා චැට් එකේ ඉන්නවා. එල්ලිලා ඉන්නවා කියලා කියන්නේ මෝඩයා. පාලයන් හුට්ටිය පුටා යන්න. හරියටම හරි මචං. මේ ටික තමයි මං බලාපොරොත්තු වෙන්නේ. ගිහිලා එන්නම්. මේ ටික තමයි ගන්න හිටියේ. ගිහින් එන්නම් බයි..